මහේල ජයවර්ධන ක්‍රිකට්හි සිනාසෙන රාජකුමරු. 1977 කොළඹ ඉපදුණු ඔහු 1997 ඉන්දියාවට එරෙහිව ටෙස්ට් දෙබව්ව කරමින් ටෙස්ට් ලකුණු 11,814 සහ එක්දින ලකුණු 12,650 රැස් කරමින් ශ්‍රී ලංකාවේ ඉහළම ලකුණු ක්‍රීඩකයා බවට පත්විය. 2006 සංගක්කාර සමග 374ක ලකුණු සම්බන්ධතාව ආබාධයකින් පෙළෙමින් 2011 ලෝක කුසලාන අවසන් තරගයේ 103, 2014 T20 ලෝක කුසලානයේ ශ්‍රී ලංකාවට ජයග්‍රහණය කළ නායකයා ඒ මහේලයි. විශ්‍රාම ගැනීමෙන් පසු මුම්බායි ඉන්දියන්ස්ව IPL කුසලාන හතරකට මෙහෙය වූ පුහුණුකරුවා අද ශ්‍රී ලංකා කණ්ඩායමේ උපදෙශකයා. ICC Hall of Fame, Deshabandu සම්මානය, විස්ඩන් සම්මානය සියලු ගෞරව ඔහුගේ සිසිලස් සිනාව සමග පැමිණියේය. අලංකාරයත් ධෛර්යයත් එකතු වූ මහේල ශ්‍රී ලංකා ක්‍රිකට්හි නමකෙන සිනාවයි. ක්‍රිකට්.